අදත් අපි චන්ද්‍ර ජයසිරි YouTube channel එකේ ඔබ හමු වෙන්න යන්නේ. අපි අද පොඩි ළමයින්ගේ නිින්දෙන් ඇති වෙන ශ්වසන අපහසුතාව ගැන කතා කරමු. මොකද මට මේක කතා කරන්න හේතු වුණේ එක පොඩි ළමෙක් ආවා මේ අම්මත් එක්ක. ඒ ළමයා වෛද්‍යවරු ගොඩාක් ළඟට ගෙනියලා තිනවා හුස්ම ගන්න අමාරුයි කියලා. ඒ ළමයා රැයට නිකන් නිදා ගන්නකොට අම්මලාට බය හිතෙනවලු. එයාට හුස්ම ගන්න බැරුව පපුව හිර වෙනවා වගේ වෙලා ඊට පස්සේ ඒගොල්ලෝ ගිහිල්ලා තියෙනවා මේ ඇදුම සම්බන්ධ වෛද්‍යවරු ළඟට. ළමා රෝග විශේෂඥ වෛද්‍යවරු ළඟට. ඒ හැම වෛද්‍යවරයෙක්ම ඉන්හේලර් දීලා නහයට බේත් දීලා වගේ තමයි කරලා තිබුණේ. නමුත් හරියටම රෝගය නිශ්චිතව ඩයග්නෝස් කරලා තිබුණේ නැහැ. ඉතින් ඒ අම්මට හිතිලම එයා ENT සර්ජන් කෙනෙක් ළඟට එක්කන් ආවා. මොකද මා ළඟට එක්කන් ආවා. මොකද ළමයා නිින්දෙන් ගොරවන නිසා විවිධ ඉස්සෙල්ලා මේ channel එකේ කරපු ගොරවීම ගැන වැඩසටහනක් දැකලා තිබුණා. ඉතින් එයා එක්කගෙන ආවා අපි ළඟට බබාව එනකොට මම මුලින්ම නොටිස් කරපු දේ තමයි බබාගේ පොඩ දත් ටිකක් ඉස්සරහට ඇවිල්ලා තිබුණා. ඒ කියන්නේ එයා හුස්ම ගන්න හැමතිස්සෙම කටින් නිසා එයාගේ නාසයත් හොඳට වර්ධනය වෙලා තිබුණේ නැහැ. නාසයත් ටිකක් පොඩි ගතියක් තිබුණා. දතුත් ඉස්සරහට ඇවිල්ලා තිබුණා. ඒ වගේම සාමාන්‍යයෙන් එයා නිකන් ඉන්න වෙලාවට කට අරගෙන තමයි ඉන්නේ හුස්ම ගන්නේ. ඊට පස්සේ මේ අම්මගෙන් ඇහුවා මේ රෑ ගත්ත නිදාගෙන ඉන්න වෙලාවට ගත්ත වීඩියෝස් එහෙම තියෙනවද කියලා. ඉතින් ළඟ ඒවත් තිබුණා මේ අපිට පෙන්නුවා ඒ වීඩියෝස් උත් අපි ඔයගලන්ට මේ වීඩියෝස් උත් මෙතන පෙන්නන්නම්. ඊට පස්සේ මම බබාගේ එක්ස්රේ ගත්තා. අපි නහයේ සයිනස් වල එක්ස්රේ ගත්තොත් නහයේ පෝස්ට් නේසල් ස්පේස් එක නැත්නම් නහයේ පිටිපස්ස පැත්ත. මොකද මස්තුළු පිටවලලා තියෙනවා බබාලගේ නහයේ ඇඩිනොයිඩ් කියලා. ඉතින් අපිට ඕන වුණා මේ ඇඩිනොයිඩ් කියන මස්තල්ල තියෙනවද කියලා බලා ගන්න. ඒකට එක්ස්රේ එකක් ගත්තා එක්ස්රේ පෝස්ට් නේසල් ස්පේස් කියලා. එතකොට මේ අපිට තේරුම් දේ තමයි මේ බබාගේ නහය පිටිපස්ස හරිය සම්පූර්ණයෙන්ම අමිහිර වෙලා. අපි එක්ස්රේ එක පෙන්නන්නම් ඔබට. ඊට පස්සේ ළමයාට දැන් හුස්ම ගන්න බෑ නහයෙන්. ඊට පස්සේ අපි දෙමව්පියන්ට කිව්වා මේ බබා දැන් වයසත් එක්ක මෙයාට හුස්ම ගන්නත් බෑ. මෙයාගේ දතෙන් ඉස්සරහට ඇවිල්ලා යාගේ මොනේ හැඩයත් වෙනස් වෙලා ඒ වගේම මෙයාට දවල්ට ටිකක් නිකන් කම්මැලි කමක් නිදිමත ගතියක් වගේ තියෙනවලු. මොකද රැට ළමයි වගේම වැඩිහිටියොත් නිින්දෙන් ගොරවනකොට ඔක්සිජන් අඩු වෙනවා වෙනහල් වලට වලින් ලැබෙන. එතකොට මොකද අපි නහයෙන් කටින් හුස්ම ගන්න නැතුව හිර වුණාම වෙනහල් වලට යන වාතය අඩු වෙලා ඔක්සිජන් වාත හුවමාරුව. ඔක්සිජන් කාබන් ඩයොක්සයිඩ් වාත හුවමාරුවට බාධා ඇති වෙලා ළමයට ඔක්සිජන් අඩු වෙනවා. ඔක්සිජන් අඩු වුණාම ඒ වගේම නිින්දට බාධා වෙන නිසා දවල්ට ළමයි නිදිමතයි. අපි මුළු ඇඟේම ක්‍රියාකාරීත්වයට අවශ්‍ය වෙන ඔක්සිජන් නේ. දරුවාගේ ක්‍රියාකාරීත්වය ටිකක් අඩු ගතියක් තියෙනවා. ඊට පස්සේ මේ ඔපරේෂන් එක ගැන කිව්වහම සාමාන්‍යයෙන් දෙමව්පියෝ අදිමදි කරනවානේ. ළමයාගේ ඔපරේෂන් එකක් කිව්වහම මේ අම්මා එක ඉහෙලාම පිළිගත්තා. එයා කිව්වා අනේ මන්ට හෙටම පුළුවන් නම් මේ ඔපරේෂන් එක කරලා දෙන්න කියලා. මොකද මට මේ දරුවා දුක් විඳිනවා බලන් ඉන්න බෑ. මොකද එයා ඉන්ටර්නෙට් එකේ ටිකක් කියවලා එහෙම ඇවිල්ලා තිබුණා. ඒකින්ද එයා දැනගෙන හිටියා සත්කම්කින් සුවය ලැබෙනවා කියලා. ඊට පස්සේ අපි හැකි ඉක්මනින්ම ළමයාගේ ලේ කැටි ගහන එකේ ප්‍රශ්න තියෙනවද කියලා පොඩි ලේ පරීක්ෂණ දෙකක් තුනක් කරලා අපි හැකි ඉක්මනින්ම මේ ඔපරේෂන් එකට දිනේ දුන්නා. එයාගේ සෙන්ගෙඩි දෙකක් ටිකක් ලොකු වෙලා තිබුණේ. ඒතකොට සෙන්ගෙඩි දෙකත් අඩු කරන්නත් නහේ මස්තැල්ල අඩු කරන්නත් අපි පියවර ගත්තා සත්කමකට භාජනය කළා. එතකොට මේක කරේ අපි විශේෂ උපකරණයක් තියෙනවා මේ වාෂ්ප කරන්න පුළුවන් මේ ටිෂුස්. ඒ කියන්නේ අපිට පුළුවන් සෙන්ගෙඩියත් වාෂ්ප කරලා ඉවත් කරන්න ඇඩිනොයිඩ් කියන මස්තැල්ලත් වාෂ්ප කරලා ඉවත් කරන්න පුළුවන්. අපි එතකොට ඒ විදිහට කරා. ඉතින් බබාට වැඩි රිදුනේත් නැහැ. මොකද සෙන්ගෙඩියේ හොඳටම ස්නායු පෑදෙන්නේ නැති විදිහට අපි ඔපරේෂන් කරපු හින්දා බබාට හොඳට කාලා බීලා ඉන්නත් පුළුවන් වුණා. එක දවසෙම ගෙදරත් ගියා. නහය මස් දැල්ලත් නැති නිසා දැන් ඒ අම්මා කිව්වා බබා හොඳට හුස්ම ගන්නවා කියලා. ඒගොල්ලන් හරිම සතුටු වුණා ඔපරේෂන් එක කරපු එක. අපි දැන් ඔබට එක්ස් කිරණ පරීක්ෂණයක ඇඩිනොයිඩ් මස්තැල්ල පේන හැටි විස්තර කරන්නම්. මොකද මේ එක්ස් කිරණ පරීක්ෂණයක් නොකරන එක තමයි තියෙන අඩුපාඩුව වෛද්‍යවරු. එක්ස් කිරණ පරීක්ෂණයක් ගොරවන හැම ළමයාගේම කරා නම් මේ ඇඩිනොයිඩ් මස්තැල්ල ලේසියෙන් අඳුර ගන්න පුළුවන්. දැන් ඔබට අපි මේ පෙන්වන්න යන්නේ එක්ස්රේ එකක් ඇඩිනොයිඩ් එක පෙන්වන්න. මේ තියෙන්නේ හිස් කබල. මේ ඔබට පේනවා ඇති කටේ තියෙන දත් ටික, මේ නාස් කුහරය, මේ තියෙන්නේ කොඳු ඇට. එතකොට මේ තියෙන්නේ දිව. දැන් ඔබට පේනවාද මෙන්න මෙතනින් ලොකු මස්තැල්ලක් වගේ එකක් ඇවිල්ලා මේ නාස් කුහරය අවහිර වෙලා තියෙනවා. නාස් කුහරය අවහිර වෙලා තියෙනවා සම්පූර්ණයෙන්ම වගේ මෙතන. මේ මස්තැල්ල නිසා වාතය නහයේ සිට උගුරට ගලාගෙන යාමේ අපහසුතාවයක් ඇති වෙලා තියෙනවා. දැන්
අපි මේ පින්තූරයක් පෙන්නනවා ඔබට ඇඩිනොයිඩ් එකේ. මේ තියෙන්නේ නාසයේ පැසේජ් එක. ඒ කියන්නේ නාස් කුහරය. මේ නාස් කුහරේ මේ වගේ වැටි වගේ තුනක් තියෙනවා අපි හැමෝගෙම. පිටිපස්සට යනකොට මේ මුරුදු තල්ල තමයි මේ තියෙන්නේ මේ දැඩි තල්ල මුරුදු තල්ල. මුරුදු තල්ලට උඩින් මේ තියෙන්නේ ඇඩිනොයිඩ් කියන මස් තල්ලේ පින්තූරයක්. මේක ඇඳපු පින්තූරයක්. ඔබට පේනවා ඇති ඒක මේ නාස් කුහරය සම්පූර්ණයෙන්ම වගේ අවහිර කරගෙන එන්නේ. මේක තමයි අපි අර ඔපරේෂන් එකක් කරලා ඉවත් කරන්න ඕනේ කියලා කිව්වේ. දැන් මේ පින්තූරය බැලුවොත් මේ පින්තූරේ මේ ඇඩිනොයිඩ් තියෙන ළමයිගේ මූණේ සිදුවෙන වෙනස්කම් මේ වයින්ුත් අපිට සැක කරන්න පුළුවන් මේ ළමයාට ඇඩිනොයිඩ් ඇති කියලා. දැන් අපේ දරුවාගේ අපි ඔපරේෂන් කරපු දරුවාගේ දත් ටික ඉස්සරහට ඇවිල්ලා තිබුණා. තල්ල ගොඩක් උඩට ගිහලා තිබින දත් ගොඩක් ක්‍රවුඩ් වෙලා ඇවිල්ලා තිබ්බා. ඒ වගේ මෙයාගේ මූණත් නිකන් හීනි දිගටි වගේ මූණක් තිබුණේ. මොකද එයා හුස්ම ගන්න හැමතිස්සෙම කටින් නිසා මේ නාසය හොඳට ඩිවලොප් වෙලා තිබුණෙත් නෑ. මේ පොඩි නාසයක් තිබුණේ. මූණ ටිකක් දිගටි වෙලා තිබ්බා. දත් ඉස්සරහට ඇවිල්ලා තිබ්බා. ඒ වගේ නිකන් ඇස් වල නිදිමත ස්වභාවයකුත් ඒ බබාගේ තිබුණා. එතකොට දැන් මේ වෑනුත් සැක කරන්න පුළුවන් ඔබට දරුවා රැට නිින්දෙන් ගොරවනවා නම් මේ වගේ මූණේ අපියරන්ස් එකක් තියෙනවා නම් මේ වගේ අපියරන්ස් එකක් තියෙනවා නම් අපිට සැක කරන්න පුළුවන් මේ දරුවාට ඇඩිනොයිඩ් තියෙනවා ඇති කියලා. එතකොට මූණෙන් සැක කරන්න ඕනේ. ඊට පස්සේ අපිට පුළුවන් කැමරා දාන්න සමහර දරුවෝ දෙනවා කැමරාවෙන් මේක බලත හැකි. ඒ වගේම මෙතන තියෙනවා තව පොඩි එක්ස්රේ එකක පින්තූරයකුත්. මේකෙත් මේ එක්ස්රේ එකෙත් මෙතන ඇඩිනොයිඩ් මස් දැල්ල විශාල වෙලා තියෙන ආකාරය මේකේ පෙන්වුම් කරනවා. දැන් අපි ඔයගොල්ලන්ට මේ පිරිමි ළමයා නිදාගෙන ඉන්න වීඩියෝ එකක් පෙන්වන්නම්. අම්මා අපිට වීඩියෝ එකක් ගෙනත් දුන්නා. ඒ කොරෝනා සද්දෙත් අපහසුවෙන් නිදාගෙන ඉන්න හැටි පේනවා. මේ වීඩියෝ එකෙන් පෙන්නන්නේ මේ ගෑනු ළමයාගේ මූණ නැතුව අපි ඉල්ලුවේ වීඩියෝ එක මොකද ළමයා අඳුර ගන්න පුළුවන් වෙන හින්දා මූණ පෙන්නුවේ. අපි යාගේ පපුව විතරයි වීඩියෝ එක කරලා ගෙන දෙන්න කිව්වේ. ඒකේ ඔයගලන්ට හොඳට පේනවා ඇති යාගේ ටී-ෂර්ට් එක ඇඳලා හිටියත් කොයිතරම් අපහසුකේ හුස්ම ගන්නවද කියලා. ඇතුළට පපුව ඇදිලා යනවා. රැට හුඟක් අම්මලා බය වෙලා තමයි යාව එකක් ආවේ. යාගෙත් අපි ඔපරේෂන් එක කරාට පස්සේ සම්පූර්ණයෙන්ම සුවය ලැබුණා. කරන්න හදන්නේ. එයාගේ මේ විදිහට මේ ධාතු ටිකක් ඉස්සරහට ඇවිල්ලා තියෙන්නේ. එයාගේ මේ තල්ල ගොඩාක් උඩට තියෙන්නේ. තල්ල ගොඩාක් උඩට තියෙන්නේ ඇඩිනොයිඩ් එක නිසා එයා නහයෙන් හුස්ම අරගෙන නැහැ. ඒක නිසා තල්ල ගොඩක් කුඩා වෙලා තියෙන්නේ. මේ ධාතු ඉස්සරහට ඇවිල්ලා තියෙන්නේ ඒකයි. අපි දැන් මෙයාගේ සීනදි කරන්න බටයක් දාලා කට ඇරෙන විදිහට දැන් අපිට කට ඇතුළේනේ ඔපරේෂන් එක කරන්න තියෙන්නේ. කට ඇරෙන විදිහට මේ මවුත් ජැක් කියන එකක් දාලා තියෙන්නේ. අපිට හයි ඔෆ් කරන්න. මේ තියෙන්නේ නහය පිටිපස්සේ තියෙන ඇඩිනොයිඩ් කියන මස් දැල්ල. එතකොට මේ පේන්නේ බොහොම සුළු ඉඩ ප්‍රමාණයක් තියෙනවා හුස්ම ගන්න පාවිච්චි කරපු කොබ්ලේෂන් කියන උපකරණය. ඔබට පේනවා ඇති මේකේ මේ ලැති තුනක් වගේ තියෙනවා. මේකෙන් ඇත්තටම මේ කහපාට දැල්ලක් වගේ ඉහකින් මේක ලේයන් නැති විදිහට කරන සත්කමක්. ඔබට පේනවා ඇති මේ ඇඩිනොයිඩ් ඒක වාෂ්ප කරනවා. මේ වාෂ්ප වීමක් වෙන්නේ ගැලවීමක් නෙමෙයි. මේක සම්පූර්ණයෙන්ම ඉවත් කරන්න පුළුවන් ක්‍රමයක් මේ කොබ්ලේෂන් කියන්නේ. දැන් මේ ඔබට පේන්නේ ගොඩාක් දුරට මේ මස් දැල්ල ඉවත් කරලා අවසාන හරියේ
ටච් කරන විදිය තමයි මේ තියෙන්නේ. තව ඉතුරු වෙලා තියෙනවා ටිකක්. ඒ ටිකත් මේ අපි මේ විදියට බ්ලඩ්ලස්, ඒ කියන්නේ රුධිර වහනයක් සිදු නොවන විදියට මේක ගන්නවා. මේක දැල්ලක් වගේ දෙයක් පේන වැඩි කහපාට. ඒකෙන් තමයි මේක වාෂ්ප වෙන්නේ. මේ ඇඩිනොයිඩ් කියන එක වාෂ්ප වෙන්නේ. මේක කියන්නේ කොබ්ලේෂන් මෙතඩ් කියලා. එතකොට මේ අපි මේක කැමරාවකින් බලලා කරන්නේ. මේ කැමරාව කටින් යවලා තියෙන්නේ නහය පේන විදියට. ඒකට එන්ඩොස්කොපික් මෙතඩ් එක තමයි මේ කරන්නේ. ඔබ අහලා ඇති ලැපරොස්කොපික් සර්ජරි, එන්ඩොස්කොපික් සර්ජරි කියලා. ඒ වගේ තමයි මේ කරන්නේ. මිනිමම් ඉන්වේසිව් කියන්නේ පුළුවන් තරම් දුරට රෝගියාගේ අපහසුව අඩු කරන විදිහේ සැත්කමක් තමයි මේ එන්ඩොස්කොපික් සර්ජරි කියනකොට. එන්ඩොස්කොපික් ඇඩිනොයිඩ් එක තමයි අපි මේ කරේ. අපි දැන් ඊළඟට ඔබට ටොන්සිල් එකේ සෙන්ගෙඩිය මේ සීනති කරන්න දාපු බටේ මේ තියෙන්නේ අර රහදිව කියලා කියන්නේ යුවුලා කියලා කියන්නේ ඒක. ඊට පස්සේ මේ කොබ්ලේෂන් කියන මෙතඩ් එකෙන් අපිට පුළුවන් සෙන්ගෙඩියත් වාෂ්ප කරන්න. දැන් ඔන්න මේ තියෙන්නේ පොඩ්ඩක් හිමීට සෙන්ගෙඩිය විවෘත කරගන්න ආකාරය. දැන් මේකත් දැන් සාමාන්‍ය සෙන්ගෙඩි සැත්කමක් කරනකොට පොඩ්ඩක් ලේ වාහනය වීමක් වෙනවා. ඒ වුණාට මේ කොබ්ලේෂන් මෙතඩ් එකෙන් කරනකොට අපිට පුළුවනි ගොඩක් දුරට රුධිර වහනේ නැතුව කරන්න. මේ පෙන්වන්නේ අන්වීක් ෂේකින් කියන්නේ ටිකක් ලොකු කරලා බලන මේ විදිහට මැග්නිෆිකේෂන්. ඒ කියන්නේ මේ ඔපරේෂන් එක නියම ආකාරයට පේනවට වැඩිය 4-5 ගුණයක් වැඩි කරලා තමයි මේ පෙන්වන්නේ. දැන් මේ විදිහට සෙන්ගෙඩියත් අපිට ඊටාම ලේසියෙන් ලේ යන්නේ නැති ආකාරයට කොබ්ලේෂන් මෙතඩ් එකෙන් අයින් කරගන්න පුළුවන්. මේ අපි මේ බබාගේ කරේ මේ විදිහට තමයි ඔපරේෂන් එක සෙන්ගෙඩියත් ඉවත් කරා. නමුත් මේ අපි විශේෂයෙන්ම සැලකිලිමත් වෙනවා මේ හරිය මේ ස්නායු පෑදෙන්නේ නැති වෙන්න ඊටාම ප්‍රවේශමෙන් කරන්න. එතකොට දරුවාට සැත්කමට පස්සේ දැනෙන වේදනාව ගොඩක් අඩුයි. දැන් මේ සෙන්ගෙඩිය එන්න මේ පැත්තට යනවා. මේ පෙන්නන්නේ අවසානම හරිය. මේ පෙන්නලා තියෙන්නේ සෙන්ගෙඩිය අවසානම ටික අපි ගන්න ආකාරය. ඔබට පේනවා ඇති මේ සුදු පාට ලස්සනට තියෙනවා. මොකද මේ ස්නායු මොකුත් පෑදෙන්නේ නැති විදියට කරන එක තමයි මේ සත්කමේ තියෙන විස්මය. එතකොට මේ දරුවාට මේ බාටුවට આવහම සාමාන්‍යයෙන් වේදනාවක් දැනෙන්නේ නැහැ. ඒතකොට ළමයා සාමාන්‍ය විදියට කෑම එහෙම කනවා. ඉක්මනට ගෙදර යන්නත් පුළුවන් මේ වේදනාව අඩු නිසා. එතකොට මේ සෙන්ගෙඩියයි ඇඩිනොයිඩ් එකයි මේ විදිහට ඉවත් කරාම ශ්වසන මාර්ගයේ ලොකු ඉඩක් එනවා. ඒතකොට නිින්දෙන් ගෙරවන ළමයින්ගේ ඊටාම ලොයසියෙන් අපිට මේ සැත්කම්ෙන් ඒ ළමයින්ට සහනයක් දෙන්න පුළුවන්. එකම දේ වෛද්‍යවරයෙක් හිතන්න ඕනේ මේ ළමයාට තියෙන්නේ මේ සෙන්ගෙඩි සහ ඇඩිනොයිඩ් කියන මස්දල්ල නිසා ඇතිවෙච්ච ගෙරවීමක් කියලා. වෛද්‍යවරයා හිතුවොත් එතකොට වෛද්‍යවරයාට පුළුවන් උගුරකරනාසයේ වෛද්‍යවරයෙකුට යොමු කරන්න. එතකොට ඔබේ පවුලේ වෛද්‍යවරයා හරි එහෙම නැත්නම් ඔබේ ළමා රෝග විශේෂඥ වෛද්‍යවරයා හරි මේ ගැන කිව්වොත් තමයි ඔබ යොමු වෙන්නේ. ඉතින් දැන් මේ වීඩියෝ බලලා දැනුවත් වෙලා ඔබට පුළුවන් ඔබේ දරුවා නින්දේ ගොරවනවා නම් කෙලින්ම ඔබට පුළුවන් උගුරකරනාසයේ වෛද්‍යවරයෙක්ම හමුවන්න. එතකොට අපිට පුළුවන් මේ සෙන්ගෙඩිය දැන් ඔන්න ඔබට පේනවා අවසානම කොටස අපි ගලව ගන්න හැටි. මේක ඊටාම ලස්සනට ගලවන්න පුළුවන් මේ කොබ්ලේෂන් කියන එකෙන් ලේ පොඩ්ඩක්වත් යන්නේ නැතුව.